සඳ වට ගෙතු ගෙතු වගේ පුංචි තරු රෑන. ඒ මගේ ලෝකෙ වට කරගෙන මට ගෙන හීන. ඒ දෙන්නෙක් එක්ක බෙදාගෙන කන්න වුණා මගේ නෝනා. ඒ ගුත්තිල මූසිල එකතු වෙලා වැව්වා වගේ වීණා. ඒ ලෙඩ්ඩු ගැන හොයලා බලලා ලෙඩ කිව්වර දොස්තර. මම උඹට ආද වෙයි කිව්වේ හොයලා නෙමෙයි විස්තර. මේ ගෙවල් වලට කිව්වෝ කිව්වම ඒවා දැම්මා පහුවට උඹේ ඇඩ්‍රස් එකවත් කිව්වද බොල පුන පුන ඇව්වට. පැනලා යමු කිව්වා මමත් ගොනා වගේ ඇව්වා. පැනලා ගිහපු මුල් දවසේ මම එළි වෙනකම් බිව්වා. උඹ රාට කෑම කිව්වා ඔයාලා අද උඩින්ම කිව්වා නේ. මං අටක් කාලා කටවල් දෙකක් උඹ කනලා කැව්වා. උඹ තරුවක් කරලා මාව පොළවට එවලා අතර මැද්ද කවි තියලා දෙයියෝ ලොකු වරදක් කරලා ජීවිත කාලේ පෙර පුර ළඟට ගත්තේ උඹ වින්බලා. උඹ ගියා පැදුරක් නොකිය ම කෙල්ලේ මගේ ආදරේ මග හැරලා. කුණු ආස මම දැන් ඉන්නේ හීතලේ. මගේ තනි ට්‍රැක් එක බයිට් එක සුරුට්ටුවයි බෝතලේ. මේ කලබරව හිටපු මම රැවටුණා උඹේ රැකිට හිස් කෝප වටේ තියා මං දැන් කෙල්ලේ ගෙදර යන්නේ රුයිට් එක. පස්සේ කේජි ටැග් දැකපු ගමන් වැදුන බොක්කේ. කි පිළිවෙලකට මුල ඉඳන්ම සේම ඇරියනේ හැක්කේ. අන්ද මන්ද වුණා ඒකි බස්ස ලොකු බෝලේ මගේ උගසීම පටන් ගත්තේ කරේ තිබ්බ මාලෙන්. කල් ගියා ටික ටික විරගේ වුණා එක දෙක. සුදු මූණ හුරතලය හැම දේම දැක දැක මචං උඹට කොහොම මං කියලා ඉවර කරන්නද පල් වෙලා ඇඩ්ඩි ගහලා මචං චෝර වෙනවා මගේ දුක කොටි පටි වෑනා මගේ නැන්දගේ සුදු වෑනා දුර ඉඳන් ඔට දාන බව මට හොඳින් පේන. කලපනි මහ සෝනා අර තියා මගේ නෝනා මේ මගේ කැස්ස වගේ පුරට පොඩ්ඩක් අත්තු කරපන් ශානා. ඒ ඔයා මගේ පණ කියලා ඔළුව කිවලා සින්දු කියලා හිටපු එකෙක් ගියා ඔට්ටු පුර කුඩයෙන් සුවක් තියලා අපේ අම්මා බාට අනලා කට කට මට කවලා අහනකො පුතේ අර උඹේ සුදු නෝනා කියලා. දුකයි මචං ගොඩක් වහ බොන්න හිතුණා අනන්තවත්. රට්ටු අහන ප්‍රශ්න වලට කොහොමද දෙන්න උත්තර? ලැජ්ජාවේ සන්තෝසයි ඉතාමත් මම තනි කඩැවි උඹ වගේම මාත් බලනවා මංගල කිංගිනි පාත්‍තර. මට දන් දුන් මගේ රුසිරු නුඹ අරගන්. ඇයි හෙදවන් මට දන් දුන් මගේ උතුණු නුඹලා දැන් දායාදයයි මගේ දෝවිත අප දෙන්නාගේ. උඩින්ම පිළිගන්නේ වචනෙන් පිළිගන්නේ ඇවිදිද්දි මං අඩිය තිබ්බ තැනුත් ගිනි ගන්නේ ගතිය දිරිසන්නේ වටේ මගේ පිරිසක්නේ වැරදිදි හිනා වුණ උන්ගේ නිම පලි ගන්නේ උඩින්ම පිළිගන්නේ වචනෙන් පිළිගන්නේ ඇවිදිද්දි මං අඩිය තිබ්බ තැනුත් ගිනි ගන්නේ ගතිය දිරිසන්නේ වටේ මගේ පිරිසක්නේ වැරදිදි හිනා වුණ උන්ගේ නිම පලි ගන්නේ. ඒයි බලගන්නේ ඇස් දෙකෙන් ඇවිලේ දැකින්නේ එදා හිටපු එක නෙමේ අද ඇගේ ඉන්නේ සමාජ විභාගෙ ලෙසියෙන් නෑ මම දින්නේ මම ගාන ගෙම කොමත් කාලා තමයි නවතින්නේ වචන ගල්ල වෙඩි සෙල්ලම හතර වට්ටි ගිනි ගයි අපි බැස්සොත් පිටියට ඕන කෙනෙක් අත උඩින් පිළිගෑ මට තාමත් තේරුම් ගන්න බැරි මේ එකම සතා මිනිසා මේ වචන ලියවෙන්නේ උඹට සියලු දෙනා පිණිසයි. Evil on the beat. පතිනි මට වැට දුන් පතිනි බලය නුඹ අරගන්. දායාදයයි මගේ දෝලිත අප දෙන්නාගේ. සඳ තරු මල්. බොරු දේවල් දැක්ක හැබැයි දැක්කේ නෑ බං ඇත්ත කරපු දේවල් නිසා පෙනුනේ නැහැනේ වැරැද්ද ගොඩ එද්දි ආයේ වල්ල පල්ලෙල මාව ඇත්ත මේ එපා කියන දේ කරන්න හිත දේ කැමැත්ත මූණට කියන්න ඕන දේ මං කියන්නේ කෙලින් දිව්වට හව්වා හයියෙන් ඉබ්බයි තරගෙ දින්නේ මුලින් ඉගෙන ගත්ත පාඩම් සිද්ධ වෙච්ච දේවල් තුලින් තාත්තා දුන්නේ ගැම්මෙන් නැගිට්ටේ මගේ මේ දෙපා තුලින්. උඩින්ම පිළිගන්නේ වචනෙන් පිළිගන්නේ ඇවිදිද්දි මං අඩිය තිබ්බ තැනුත් ගිනි ගන්නේ ගතිය දිරිසන්නේ වටේ මගේ පිරිසක්නේ වැරදි හිනා වුණ උන්ගේ නිම පලි ගන්නේ උඩින්ම පිළිගන්නේ වචනෙන් පිළිගන්නේ ඇවිදිද්දි මං අඩිය තිබ්බ තැනුත් ගිනි ගන්නේ ගතිය දිරිසන්නේ වටේ මගේ පිරිසක්නේ වැරදි හිනා වුණ උන්ගේ නිම පලි ගන්නේ. ධන දෙවිදුන් නුඹට දන් දුන්. මගේ නුවණ නුඹ අරගන්න. වෙලාවකට නෑ මමත් වැරදි දන්නේ හරි දන්නේ. වෙලාව අනුවයි තීරණ ගන්නෙ නෑ කාලෙට කලින් යන්නේ. අවස්ථානුකූලයි ගත අවස්ථා නෑ අතින් යන්නේ. මංවත් දන්නේ නැතුවමයි වෙන්න දේවල් කලින් දන්නේ. මං මැරිලා ඉපදුනේ තව හෙටයි අභියෝගී. ඔව් මං මියාගි උඹ යෝගී නම් මං ආදි යෝගී. උඩින්ම පියාසර කරන්නේ ඒකයි වාදින් නොගී. සැක හැරෙවි සැක උන්ගේ මම දැඩි යෝධී. ලිරික්ස් ඔය දන්නවා මට තියෙනවා අවතාර හුඟක්. දිව්‍යත්වයෙන් පිදුම් ලබන්න කැපයි උපාර පූජා. 14 කණුව පිළියන්දල ලංකාව පුරා. මිනිස්සු කරපිටින් ගෙනාව මාව මාර දුරක්. මිනිස්සුම සිංහාසනේ වාර දුන්නා. මිනිස්සුම මිනිස්සුන්ගේ කන මුස නාමේ දුන්නා. මිම ඉසුන් නිසා රසික සිත් ප්‍රසාදේ වුණා. ගිනි සිලුව ගිනි කන්දක් බවට පරිණාමය වුණා. ස්මෝවා. පන තරු මල්. උඩින්ම පිළිගන්නේ වචනෙන් පිළිගන්නේ. ඇවිදිද්දි මං අඩිය තිබ්බ තැනුත් ගිනි ගන්නේ. ගතිය දිරිසන්නේ වටේ මගේ පිරිසක්නේ. වැරදි හිනා වුණ උන්ගේ නිම පලි ගන්නේ. උඩින්ම පිළිගන්නේ වචනෙන් පිළිගන්නේ. ඇවිදිද්දි මං අඩිය තිබ්බ තැනුත් ගිනි ගන්නේ. ගතිය දිරිසන්නේ වටේ මගේ පිරිසක්නේ. වැරදි හිනා වුණ උන්ගේ නිම පලි ගන්නේ. ලාදලු බෝපත් සෙමින් සැලෙන සේ යශෝධරාගේ. NNW on the beat. වාවනු බැරි තැන රහසේ හැඬුවා පෙර සංසාරේ. Boy, Chira. ඒ සංසාර කුල යුවතිය කියාය පිරිසිදු බෝසත් කුමරුගෙන් එහා නෑ කිසි කෙනෙක් ම දුටු. බුදු වෙන්නට පෙර හැම ආත්මෙකම හමු වුණු ඇය යුතුම් ලඳ යසෝදරා ලෙස පිදුම් ලැබූ මව කිය ඇය රාහුලට උතුම්ම වුණ දියණිය කිය සුන්දර අමිත දෙවිට ලද බිරිඳයි බෝසත් කුමරුගේ හැම සසරෙම ගුණ මහිමෙට ළඟින් තියනවත් කතා නැත. හැර යද්දි සිදුහත් ගිහිගේ මහ රැක තෙතුන් අශෝකයේ නැගේ පිවිතුරු දැස බුදු වී වඩිද්දී ඇය දිගු කර දෑත. අන්න පුතේ වඩින්නේ සමිඳු පිය රාජ දීපංකර බුදු සමයේ සුමිත්‍ර ඇවිනා කරන්න පැතුවා ඇමි සංසාර චාරිකා. ගෞතම බුදු වන තුරා ළඟින්ම රැඳිවා සඳ කිඳුරු උමග වේ සන්දර තව ජාතකා. සැලී සිත සැලී හඬන විට දැකී දෙපා ළඟ යශෝධරාවෝ සිතී නිවන් සාධුකාර දී නිවි පහන් විය උදෑසනක් සේ. ලාදලු බෝපත් සෙමින් සැලෙන සේ යශෝධරා දේවී වාවනු බැරි තැන රහසේ හැඬුවා පෙර සංසාරේ ඇසුර මතක් වී. සිදුහත් උපතින් සමගම ඇගේ උපත සිදු වුණේ වසර මැද වෛශාඛ මසක රණේ නඹන ලඳ පිළිමයක් බඳු රුවක මෙවන සිරිමත් බවක් නැති වෙන ලඳක අභිනිෂ්ක්‍රමණය කර යද්දි වන වදුලේ තනි විය අපුතු රාහුල රාජ මැදුරේ සෙනෙහසේ මහිම කියන්න හද ගැඹුරේ ගත කළ තපස් ජීවිතය පින්බර මවුනේ බිම්බරුවක් මෙන් රුව අලංකාරයෙන් පිරි ඒ වචනෙට තිතිරුවා වගේ ඇගේ කිරි ලෙන කුලේ ඉඳන් පහන් ටැඹක් වෙලා සිටි හඬ සිප ගත ශ්‍රී පදයන් මුල වැටි. රජිනයග සය අනුලක්ෂ කාන්තා පින්කඳ පුදන්නේ උතුම් රාහුල මාතා කරන්න අවබෝධ දුක දොමනස් සංඝා ගිහි බව අත්හැර භික්ෂු ලොවට යාත්‍රා පෙර භව පව ඇගේ නෑ කිසිම වරදක් සංවරකමින් සිත කය වචන තිදොරක් ගරු කළ ඇයට පව මොනිඳු භගවා වෙලා භික්ෂුණියක් ලැබුවා ඈ බව අරහා. ජීවිතේ මාර හොඳට තේරුම් අරන් ඉන්නේ. නපුරු කාසි හිත පාරේ මර්සි ලෝකේ ජීවත් වෙන්නේ. අවංකකමට මිනිස්සු හොරෙන් හිනා වෙන්නේ. නිහතමානී වෙද්දි ගොඩක් එවුන් කරේ යන්න එන්නේ. හඳු නැගට වඩා වේගෙන් බහින්නේ පල්ලම්. පුරුදු වෙන්න දෙයක් නෑ මං කොහොමද දන්න පාරේ සෙල්ලම් සෙල්ලම්. මට කොහෙත් එකයි කොහෙත් එකයි. උලත් එකයි පිලත් එකයි ඇතත් එකයි නැතත් එකයි. රාමුවෙන් පිට රාමුවෙන් තිබුණත් ඉඩ කොටන්නේ තමන්ගෙන්ම උන්ට කියලා දන්නේ පොරොවේ මිට්ට. බැඳින් වලින් ඈත් වෙන්න ඕනේ මෙල්ල නෑනේ හිත. පාර වැරදුනත් ඉඳ හිට. ජීවන ගමන මේ සංසාරේ සමදානේ සැතපේවා පැතුම් මරදානේ. හා මේ ගෙවෙන ජීවිතේ හිතන තරම් සුන්දර නෑ. දකින තරම් ලස්සන නෑ මේ ජීවිත ගමන ජීවිත ගමන. ගලාගෙන යන්නේ තනුවක් වගේ මේ ජීවිත ගමන, ජීවිත ගමන. ගමනාන්තයක් නොදැන යන ගමන මේ ජීවිත ගමන, ජීවිත ගමන. ගලාගෙන යන්නේ තනුවක් වගේ මේ ජීවිත ගමන, ජීවිත ගමන. ගමනාන්තයක් නොදැන යන ගමන මේ. අවංක වෙන්න යෝනේ මුලින්ම තමන්ට තමා කළාට උදව් අවසානයේට තමන්ට තමා රැවලේ දවලේ වැටෙන වරදට වග කියන්න වෙන කවුරුවත් නෙවෙයිනේ තමන්ම තමා. ආයෙ නෑ කරන්නේ නම් කරපු පව් පරණ හිත කම්පා වෙන්න පුවතේ පුතුන් විසි මව් මරණ විභාගේ නම් ජීවිතේ සල්ලි පැනයි බව් වරණ නැගිටොත් මිස දැන් මේ ලොවෙත් පත නෑ හවරණ දෙපැත්ත කෙසේද කිව නොහැකි මැද්දකින් වැදගත් වයස නෙමෙයි ලැබපු අත්දැකීම් නොදැන තතු එපා කවදාවත් මිනිහෙක්ව මනින්න නොකරපු වැරැද්දකින් දෙමව්පියන් විතරයි මං දැක්ක දෙයෝ විශ්වේ හොඳ යාළුවෝ තරු වගේ කළුවරේ දිස්වේ ඉපදීමයි මරණේ අතර මැද තිස්වේ සල්ලි පස්සෙන් කිව්වද වෙත් මනුස්සකම ඉස්වේ. ජීවිත ගමන, ජීවිත ගමන. ගලාගෙන යන්නේ තනුවක් වගේ මේ ජීවිත ගමන, ජීවිත ගමන. ගමනාන්තයක් නොදැන යන ගමන මේ ජීවිත ගමන, ජීවිත ගමන. ගලාගෙන යන්නේ තනුවක් වගේ මේ ජීවිත ගමන, ජීවිත ගමන. ගමනාන්තයක් නොදැන යන ගමන මේ. ජීවිතේ හමාය විටක මද පවනසේ විටක කලඹයි සුළි කුණාටු හමනසේ හිතෙන දේවල් හිතේ මැවුන දිව්‍ය භවනසේ හිතුව දේවල් ඉටු වෙන්නේ හිත පතනසේ වෙනස් නොවේ නම් දෙයක් ඒ වෙනස් වීමම වේ මනසේ හැසිරෙන නිසි දොටු විවර වේ නිදහසේ රසේ දැන් ඒ කතා කළොත් නිදහසේ හිතසේ කුණු තියන් ඉන්න පන්නෝ මියනසේ ආපන් කියන දේ හරිනම් කවුරු කිව්වා සත්‍ය දිනන දේ මුලාව දලු ලිව්වා ධර්මේ වැටහෙන්නේ නෑ පෙරු පමණින් සිවුර කර්මේ වැරදෙන්නේ නෑ දරු පමණින් කිරුළක් ඒ හින්දා දන්නම දෙන්නේ කොයි තරම් රෙන්න තිබුණා මේ ධර්ම දාන්න පාරමිතාවන් පිරුමක් නැති වුණත් චරිතේ වගේ සුදුහත් කන කැස් බැව දකි අස තුලින් දෙසිදුරක්.